ආයුබෝවන් හැමෝටම. මේ මගේ පළවෙනි ප්ලාන්ට් සේල් එක. මේක තමයි අංක 1 කැලතියා පැළයක්. කැලතියා එකක්. ඒකේ පැළ තියෙනවා 1යි 2යි 3යි 4ක් තියෙනවා. ඒක රුපියල් 200යි. ඊට පස්සේ තියෙන්නේ අංක 2ට. ඒක මේ පෝතෝස් එකක්. ඒක 150යි. ඒකත් ටිකක් ලොකු පැළයක්. ඊට පස්සේ අංක 3ට තියෙන්නේ මෙන්න මේ තේබු පැළේ. මේකේ රතු පාට මලක් තමයි පිපෙන්නේ. ඒකෙත් අතු තුනක් තියෙනවා. මේ තව එකක් එනවා. ඒක අංක 3 රුපියල් 100යි. ඊට පස්සේ අංක 4, අංක 4ට තියෙන්නේ මෙන්න මේ පැළේ. ඒකත් රුපියල් 150යි අංක 4. විසිතුරු පැළයක්. ඊට පස්සේ අංක 5ට තියෙන්නේ මෙන්න මේ පෝතෝස් එකක් වෙන්න ඕනේ. මේක වැලක්. ගොඩක් දිගට ගිහිල්ලා තියෙනවා, හරිම ලස්සනයි. දිගට තියෙනවා ගොඩක්. ඒක දෙනවා රුපියල් 350ට. 350ට. ඊට පස්සේ තියෙන්නේ අංක 4. අංක 4ට තියෙන්නේ මොකද්ද? අංක 4ට තියෙන්නේ මෙන්න මේ පැළේ. ඒකත් ගොඩාක් ලොකුයි. ගොඩක් ලොකුවට තියෙනවා. ඒක දෙනවා රුපියල් 100ට මේ පැළේ. රුපියල් 100ට දෙනවා. ඊට පස්සේ අංක 6ට තියෙන්නේ මෙන්න මේ එපීෂියා එක. මේකේ කහ පාට මලක් තමයි පිපෙන්නේ. ඒක ගොඩක් ලොකුවට ගිහිලා තියෙනවා, හැදිලා තියෙනවා. ඒක දෙනවා 150ට. මේකේ කහ පාට මලක් පිපෙන්නේ. ඒක දෙනවා 150ට. ඊට පස්සේ තියෙන්නේ අංක 7. 7ට තියෙන්නේ මෙන්න මේක. ඒකත් හොඳ ලොකු පැළයක්. ඒක දෙනවා රුපියල් 100ට මේක. ඊට පස්සේ තියෙන්නේ අංක 8. අංක 8ට තියෙන්නේ මෙන්න මේ ඇග්ලෝනිමා එක. ඒක ගොඩක් ලොකුයි ඒ පැළේ. ඒක දෙනවා මේ ඇග්ලෝනිමා පැළේ දෙනවා රුපියල් 250ට. ඊට පස්සේ 7. ඊට පස්සේ තියෙන්නේ අංක 8. අංක 8ට තියෙන්නේ අංක 8ට තියෙන්නේ මෙන්න මේ ඇන්තූරියම් එක. ඒකේ මල් උත් දෙකක් තියෙනවා ගොඩක් ලොකුවට හැදිලා තියෙනවා. ඒක දෙනවා රුපියල් 350ට. ඊට පස්සේ 9ට තියෙන්නේ 9ට තියෙන්නේ මෙන්න මේක. මේක ගොඩක් ලස්සන විසිතුරු පැළයක්. මේක දෙනවා රුපියල් 300ට. අංක 9 මේක රුපියල් 300යි. ඊට පස්සේ මෙන්න මේ මේක මේ පැළේ ගොඩක්ම ලොකුයි. ගොඩාක්ම ලොකුයි. ගොඩාක් ලොකුවට හැදිලා තියෙන්නේ. ඒක දෙනවා රුපියල් 400ට. අංක 10 400යි. ඊට පස්සේ අංක 11 නේ. ඔව්, අංක 11 400යි. අංක 12 මෙන්න මේක. ඒකත් ගොඩක්ම ලොකුවට හැදිලා තියෙන්නේ. මෙන්න ඒ පැළේ දෙනවා රුපියල් 500ට. ඒක දෙනවා රුපියල් 500ට. අංක 12 රුපියල් 500යි. ගොඩක්ම ලොකුයි පැළේ. ඊට පස්සේ 13ට තියෙන්නේ මෙන්න මේ බිගෝනියා පැළේ. ඒක දෙනවා රුපියල් 200ට. ඒකත් හොඳට සට නිරෝගීවම හැදිච්ච පැළයක්.. ඒක දෙනවා රුපියල් 200ට. ඊට පස්සේ 13ට තියෙන මෙන්න මේ පැලේ. මේකත් ලස්සන විසිතුරු පැලයක්. ඒක දෙනවා 13ට. ඒක දෙනවා රුපියල් 150ට මේ පැලේ. ඊට පස්සේ 13 14ට තියෙන මෙන්න මේ පැලේ. ඒකත් හොඳ ලොකුවටම හැදිලා තියෙන්නේ. ඒ පැලේ දෙනවා 14 රුපියල් 200. ඒ පැලේ දෙනවා, මේ පැලේ දෙනවා අංක 14 රුපියල් 200ට.